සුබ දවසක් ඔයාලා හැම දිනෙටම අන්තර්ජාලයේ මුදල් උපයන සියලුම දෙනා ඉතාමත් ආදරෙන් සාදරයෙන් පිළිගන්නවා අදත් ඉසම්බ්‍රෝ YouTube channel එකට. ඉතින් අදත් ගෙන ඕලන්ට කිසිම ඉන්වෙස්ට්මන්ට් එකක් කරන්න නැතුව නොමිලේම මුදල් earn කරන්න පුළුවන් හොඳම සයිට් එකක්. ඉතින් මේක රෙජිස්ටර් වෙද්දිම ඕගොල්ලන්ට ඩොලර් 5ක ප්‍රමාණයක් හම්බ වෙනවා. ඉතින් ඕගොල්ලන්ට මේ සයිට් එක දිහා බැලුවමට පේනවා සාමාන්‍ය TikTok app එක වගේ මේ app එක වැඩ කරන්න තියෙන්නේ. ඉතින් මේකට ලයික් කරන්න, කමෙන්ට් කරන්න, පෝස්ට් අප්ලෝඩ් කරන්න, ඒ වගේම පුංචි වැඩ කරන්න තියෙන්නේ. ඕගොල්ලන්ට ඒවට මේකේ මුදල් ගෙවනවා. ඉතින් අපි බලමු කොහොමද වැඩේ කරන්න කියලා. වීඩියෝ එකෙන් A to Z ඕගොල්ලන්ට කියලා දෙනවා කොහොමද account එකක් හදාගෙන මේකේ වැඩ කරන්න කියලා. ඉතින් තාමත් channel එකට අලුත් කෙනෙක් නම් යටින් තියෙන subscribe කියන බටන් එක ටච් කරලා ඊට මෑවතින් තියෙන bell icon එකත් all එකට දාලා එකතු වෙන්න. එහෙම වුණොත් ඕගොල්ලන්ට පුළුවන් ඊමණි සම්බන්ධව මම දාන හැම වීඩියෝ එකම notification එක ඔයාගේ ළඟටම ගෙන්න ගන්න. ඉතින් එන වැඩි කතාවක් නැහැ. අපි ගිහින් බලමු හරියාකාරව ගිණුමක් හදාගෙන මේ site එකේ මුදල් earn කරන්න කොහොමද කියලා. අපි යන් යන වීඩියෝ එකට. හරි වෙනද වගේම මම ඔයගොල්ලන්ට පළවෙනි කමෙන්ට් එකේ පින් කරලා දාලා දෙන්න. ඒ වගේම ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියන්නම් අද සයිට් එකේ link එක. ඒ link එකෙන් ආවට පස්සේ ඔයගොල්ලන්ට මෙන්න මේ විදිහට මේ app එක ඔයාගේ Android නම් Android version එකේ එහෙම නැත්නම් Apple Store එකෙන් Apple Store එකෙන් ඔයාගේ phone එකට මේක download කරගන්න පුළුවන්. ඉතින් අපි බලමු මේක download කරගෙන කොහොමද වැඩේ කරන්න කියලා. මෙන්න මෙතන open එනවා. open දුන්නාට පස්සේ මෙන්න මේ interface එක තමයි අපිට app එක open වෙනකොට එන්නේ. හරි මෙන්න මේ විදිහට ආවට පස්සේ ඔයාලට පුළුවන් මෙතන Facebook Google කියලා තියෙනවා. sign in Google කියන තැන click කරලා ඉවරලා ඔයාගේ phone එකේ තියෙන mail එකක් මෙන්න මේ විදිහට select කරගෙන ඉස්සරහට යන්න තියෙන්නේ. හරි ඊට පස්සේ ඔයා මෙතනට user name එකක් දෙන්න ඕනි. ඔයාගේ නමත් එක්ක අංක 3ක් වගේ දෙන්න. ස්පේස් තියන්න එපා. ස්පේස් තියන්න නැතුව මේ විදිහට එහෙම නම්බර් දෙකක් තුනක් දාන්න. දාලා වල කන්ටිනියු දෙන්න. right ඊට පස්සේ අපිට මෙන්න ඔයාගේ ඉන්ටර්ෆේස් එකක් තියෙනවා. ඔයාට මෙතනින් කැමති ටිකක් සිලෙක්ට් කරගන්න පුළුවන්. ඔයාට මේ වැඩ කරන්න කැමති platform ටික. ඉතින් මේ විදිහට මෙතනින් සිලෙක්ට් කරගත්තාට පස්සේ අපි මෙන්න මෙතනට අපේ invite code එකක් දෙන්න ඕනේ. ඉතින් ඕගොල්ලන්ට කැමති නම් මම යටින් දාලා තියන්නම්. මම display එකෙත් දාන්නම් මගේ invite code එක. ඉතින් ඕගොල්ලෝ කැමති නම් මේ invite code එකෙන් එන්න. එහෙම නැත්නම් ඕගොල්ලෝගේ යාළුවන්ගේ invite code එකකින් එන්න. ආපු ගමන් ඕගොල්ලන්ට මෙන්න මේ bonus $5 හම්බ වෙනවා. මේකට අනිවාර්යයෙන්ම invite code එකකින් එන්න ඕනේ. referral code එකකින් එහෙම නැත්නම් ඔයාට මේක ගන්න බැරි වෙනවා. ඉතින් මේ විදිහට තමයි මේකේ මූලික ඉන්ටර්ෆේස් එක පෙන්වන්නේ. ඉතින් අපි බලමු මේකේ ප්‍රොෆයිල් එක හදාගන්න කියලා. මේ යට තියෙනවා ප්‍රොෆයිල් කියලා. අන්න ඒක ක්ලික් කරන්න ඕගොල්ලෝ. හරි මේක ක්ලික් කරාට පස්සේ මෙන්න මෙතන edit profile කියලා තියෙනවා. අන්න එතන ක්ලික් කරලා ඔයාලට පුළුවන් මෙන්න මෙතනට ඔයාගේ ෆොටෝ එකක් මේ change photo කියන තැනට ගිහිල්ලා මේ විදිහට ෆොටෝ එකක් ඇඩ් කරගන්න. ඊට පස්සේ මෙතන your name කියලා තියෙනවා, user name කියලා තියෙනවා. මේ දෙකම ඔයාට කැමති name එකක් දීලා මෙතනට මෙන්න මෙතන උඩ තියෙනවා done කියලා. මේක ක්ලික් කරලා ඔයාගේ ප්‍රොෆයිල් එක ක්‍රියේට් කරගන්න මේ විදිහට. right ඊට පස්සේ මෙන්න මෙතන යට තියෙනවා යට දෙවෙනියට වගේ wallet කියලා අන්න එක ක්ලික් කරගන්න. ඉතින් මෙතන උඩින් තියෙනවා අපිට හම්බ වෙච්ච $5 බෝනස් එක හම්බ වෙච්ච එක. ඊට පස්සේ අපිට දැන් බලමු මේකේ තවත් මුදල් earn කරගන්න පුළුවන් තැන් මොනවද කියලා. මෙන්න මේ යටම තියෙනවා check to followers කියලා tutor එකේ. ඉතින් මේක ක්ලික් කරලා ඉවරලා ඕගොල්ලන්ට පුළුවන් ඒගොල්ලෝගේ tutor එකට ගිහිල්ලා මෙන්න මේ විදිහට මේක follow කරන්න. right මේක follow කරලා ඉවරලා ඕගොල්ලන්ට පුළුවන් මේ එකට like එකක් දාලා නැවතත් ඕගොල්ලන් ඊට පස්සේ මේ click to connect claim කියලා තියෙනවා. අන්න එතනට යන්න. හරි නැවතත් ඕගොල්ලෝ එතනට ගිහිල්ලා ඉවරලා මෙන්න මෙතන තියෙනවා click to connect to and claim කියලා. අන්න එතනට ගියාට පස්සේ ඔයාට ඔයාගේ tutor එකේ name එකයි user name එකයි password එකයි දීලා මෙතනින් ඔයාට අර claim එකක් ගලව ගන්න පුළුවන්. මෙතනින් ඔයාගේ tutor එකේ user name එකයි password එක මෙතනට දෙන්න.
right ඊට පස්සේ මෙතන app කියන දන්න ක්ලික් කරපුවාට පස්සේ ඔයාට මෙන්න මේ විදිහට ඔයාගේ ඒ claim එකත් මෙතනින් ඔයාට ඔයාගේ balance එකට add වෙනවා. right මේ විදිහට history අපි history එකට ගිහලා බලපුවාම අපිට ඒකත් add වෙලා තියෙනවා. හරි ඊට පස්සේ මෙන්න මෙතන උඩ තියෙනවා ටියුටර් එකේ එකත් අපිට add වෙලා තියෙනවා. එතකොට අපිට launch app කියලා තියෙනවා. app එකට log වෙච්ච එකටත් අපිට මේකේ දැනට add වෙලා තියෙනවා. ඉතින් ඊටු ටික අපිට මේකේ පුළුවන් follow කරලා මේකේ post එකක් upload කරලා ඒ වගේ පොඩි දේවල් කරලා මේකේ අමතර ආදායමක් හොයාගන්න. ඉතින් බලමු කොහොමද මේකේ post එකක් upload කරන්න කියලා. මම ඕගොල්ලන්ට පැහැදිලිව කියලා දෙන්නම් කොහොමද මේකේ post එකක් upload කරන්න කියලා. මෙන්න මේ විදිහට මේ මැද icon එක click කරලා ඔයාට පුළුවන් gallery එකට ගිහලා photo එකක් select කරගන්න ඔයාගේ මේ විදිහට. හරි ඊට පස්සේ මේ ඊතල හරිය ඔබලා වරලා ඉස්සරහට ගියාට පස්සේ ඔයාට මෙන්න මේ විදිහට rate now කියලා දැනක් තියෙනවා මේ බටන් එක. කන්න එක උඩට දාලා yes දෙන්න. හරි මේක yes දුන්නට පස්සේ ඔයාට මෙන්න මේ විදිහට එතන අපිට ටයිටල් එකක් දෙන්න තියෙනවා. මෙතනින් ටැග් දෙන්න තියෙන්නේ. හරි මේ විදිහට මම මෙතනට ටැග් ටිකක් දාගන්නවා. right ඊට පස්සේ අපි දැන් යටට ගියාට පස්සේ අපිට මෙතනින් කැටගරිය තෝරන්න පුළුවන්. මෙන්න මේ විදිහට tech and gaming වගේ මේකට අදාළ කැටගරියක් සිලෙක්ට් කරගත්තාම ආයෙ add tag කියලා තියෙනවා. මෙතෙන්ටත් ඔයාට පුළුවන් tag ටිකක් එකතු කරගන්න. මේ tag දාන තරමට ඔයාට පුළුවන් ඔයාගේ මේ ෆොටෝ එක කට්ටියට පෙන්වන ප්‍රමාණය වැඩි කරගන්න. එතකොට ඒගොල්ලෝගේ වැටෙන like වලටත් ඔයාට මෙතන වෙනම coin ප්‍රමාණයක් එකතු වෙනවා. right මම මේ විදිහට එතෙන්ටත් e-money කියලා දාගන්නම්. right ඔය විදිහට දාගෙන ඉවරලා ඕගොල්ලන්ට මේ යට තියෙනවා මොකුත් ඕෆ් කරන්න යන්න එපා. ඒ තියෙනවා ඒ විදිහටම තියාගන්න. තියලා ඉවරලා මෙතෙන්ට තවත් ඕගොල්ලන්ට ටැග් දාගන්න ඕන නම් ඕගොල්ලන්ට පුළුවන් මේ විදිහට ටැග් ටිකක් තව එකතු කරගන්න. right මම මේක මේ විදිහට දාලා ඉවරලා ඕගොල්ලන්ට පෙන්නන පෝස්ට් එකක් කොහොමද හදාගන්නේ කියලා. හරි ඊට පස්සේ ඕගොල්ලන්ට තියෙන මෙන්න මේ යට share කියලා තියෙන share click කරපු ගමන් අපේ post එක complete වෙනවා. right මේ විදිහට දාපුවාම අපිට මෙන්න මේ විදිහට 10ට ගිහිල්ලා අපේ post එකට මෙන්න මේ විදිහට අදාළ මුදල එනවා wallet එකට. ඉතින් මේ wallet icon එක click කරලා මම ඔයාලට පෙන්නන්න නැවතත් මේ history එකට ගිහිල්ලා එකපාර refresh කරපු ගමන් අපිට මෙන්න මේ විදිහට අපේ post එකට rate දෙකක් හම්බ වෙලා තියෙනවා. රේට් කොයින් දෙකක්. ඉතින් ඔන්න ඔය විදිහට තමයි ඕගොල්ලන්ට පුංචි වැඩයි කරන්න තියෙන්නේ. පෝස්ට් ඕගොල්ලන්ට අදාළ ප්‍රමාණය පෝස්ට් හදලා ඉවරලා ඒ විදිහට අප්ලෝඩ් කරන්න පුළුවන්. මේකේ වීඩියෝ අප්ලෝඩ් කරන්න පුළුවන්. මියුසික් අප්ලෝඩ් කරන්න පුළුවන්. ඔයාගේම දේවල් ඕනේ නැහැ. ඔයාට පුළුවන් මෙතනින්ම ඩවුන්ලෝඩ් කරලා මේවා අප්ලෝඩ් කරන්න. ඉතින් මෙන්න විදිහට දැන් ඒකෙත් අපිට මේක තියෙනවා. ඉතින් මෙන්න මෙතන තව තියෙනවා අපිට මෙතනට ගියාම අපේ ප්‍රොෆයිල් එකේ පෙන්නනවා මෙන්න මේ විදිහට අප්ලෝඩ් කරපු එක. ඉතින් මේකට එන ප්‍රොෆිට් එක සම්පූර්ණව අපිට wallet එකට එනවා. ඉතින් ඒ වගේම තව දෙයක් කියන්න තියෙනවා ඕගොල්ලන්ට මෙතනින් රෙෆරල් එකෙන් ගන්න පුළුවන් කමිෂන් එක. ඉතින් රෙෆරල්ලා ඔයගොල්ලන්ට හොයාගන්න බැරි නම් ඕගොල්ලෝ මම යටින් දාන්නම් මෙන්න මෙතනක් තියෙනවා අපිට තාම කමින් සූන් කියලා. ඉතින් මේකෙත් තව තියෙනවා ඉස්සරහට ගොඩක් දේවල් ඇඩ් වෙන්න. ඉතින් ඔයගොල්ලන්ට ටෙලිග්‍රෑම් ගෲප් එකට ජොයින් වෙලා ඉවරලා ඕගොල්ලන්ට රෙෆරල්ලා නැත්තම් ඕගොල්ලන්ට පුළුවන් ඕගොල්ලන්ගේ ලින්ක් එක මේ මගේ මේකේ ෂෙයා කරලා ඉවරලා ඔයාට රෙෆරල්ලා ටික හොයාගන්න. ඒක මම ඕගොල්ලන්ට දෙන chance එකක්. කිසිම ගැටලුවක් නැහැ. මගේ ටෙලිග්‍රෑම් ගෲප් එකට ජොයින් වෙලා ඕගොල්ලන්ට ඒකේ ඉන්න යාළුවොත් එක්ක මේකේ පුළුවන් මෙන්න මෙතන තියෙන ඕගොල්ලන්ගේ රෙෆරල් කෝඩ් එක. ඉතින් මෙන්න මේක කොපි කරගෙන ඇවිල්ලා ඕගොල්ලන්ට පුළුවන් ටෙලිග්‍රෑම් ගෲප් එකේ අරේ මේ හැමතැනම සෝෂල් මීඩියා වල මේක ෂෙයා කරන්න. ඉතින් ඒ විදිහට තමයි ඕගොල්ලන්ට
රෙපරල්ලා හොයාගන්න පුළුවන්. ඉතින් මම ඒකයි ඕගොල්ලන්ට chance එකක් දුන්නේ. ඇවිල්ලා joint වෙන්න මම යටින් link එක දාලා තියන්නම්. කවුරුත් කරන්නේ නැහැ මේ විදිහට. ඉතින් ඕගොල්ලන්ට පුළුවන් ඕගොල්ලෝ වෙනුවෙන්ම හදලා තියෙන්නේ මේ Telegram group එක. ගොඩක් කට්ටිය දැනටත් ඒගොල්ලොන්ගේ site වල දේවල් ඒකේ share කරලා රෙපරල්ලා මාරු කරගන්නවා. මේක කට්ටියත් එක්ක එකතු වෙලා කරන්න ඕනි දේවල් තියෙනවා. ඒකින්ද ඕගොල්ලෝ වෙනුවෙන්ම හදපු channel එකක් ඒක. ඒකින්ද ඕගොල්ලන්ට පුළුවන් group එකට ගිහිල්ලා joint වෙලා කට්ටියත් එක්ක එකමුතු ඒක කරගන්න. ඉතින් මෙන්න විදිහට music එකට මම ගිහිල්ලා ඕගොල්ලන්ට post එකක් upload කරලා පෙන්නන්නම්. මේ විදිහට English sound එකක් මම දාලා පෙන්නන්නම් ඕගොල්ලන්ට. right මේ විදිහට දාලා මේකෙත් මේ rate now කියන එක උඩට දාලා කරලා මෙතන yes දීලා වෙලා අපිට දැන්ටත් title එක ඔටෝම select කරලා දිනවා. මෙතන tag එකක් අපිට දාන්න පුළුවන්. හරි මේ විදිහට මේ tag එකක් දාගෙන ඉවරලා මේ post එකත් මම upload කරනවා. ඉතින් මේ වගේ e-money site අලුතෙන් එන site වල ඉක්මනින්ම register වෙලා ඔයගොල්ලෝ වැඩ කරගන්න. මොකද මේ site කොච්චර කල් තියෙද්ද නැහැ. ඉතින් මුදල් earn කරගෙන ඉවරලා ඔයගොල්ලන්ට පුළුවන් ඉක්මනටම මේක withdrawal එකක් ගන්න. ඉතින් ඔයගොල්ලෝ දැක්කා ඒකත් මගේ ඒ විදිහටම wallet එකට add වුණා ඒ ගාන. ඉතින් මේ විදිහට ඒකටත් එකක් rate එකක් හම්බුණා. ඔන්න ඔය විදිහට ඔයගොල්ලන්ට පුළුවන් ඔයගොල්ලෝගේ income එක වැඩි කරගන්න. ඉතින් ඔයගොල්ලොන්ට මේකේ අනිවාර්යයෙන්ම referral commission එක තියෙනවා හොඳටම. ඒකින්ද referral ලා හොයාගන්න. අර වගේම Telegram channel එකට join වෙලා ඔයගොල්ලන්ට පුළුවන් මේ ඔයාගේ referral ලා ටික complete කරගන්න. ඉතින් මම හිතනවා ඔයගොල්ලන්ට වීඩියෝ එක පැහැදිලි ඇති කියලා. මොන හරි අපැහැදිලි දැනක් තියෙනවා නම් අනිවාර්යයෙන්ම යටින් comment එකක් දාන්න. ඒ වගේම Telegram channel එකට join වෙලා එතන ඕනි ප්‍රශ්නයක් කතා කරගන්න පුළුවන් ඔයගොල්ලන්ට. මම යටින් link එක දාලා තියන්නම්. Telegram channel එකේ හා Telegram group එකේ දෙකේම channel එකට join වෙන්න group එකට join වෙන්න. ඉතින් වීඩියෝ එක හොඳ නැත්නම් තවත් යාළුවෝට බලන්න share කරන්න. එහෙනම් වීඩියෝ එක අදට නවත්වනවා. සුබ දවසක් සියලුම